සුබ දවසක් හැමෝටම. අපි අද බලමු බයික් එකක ස්පාර්ක් ප්ලග් එක කොහොමද හරි විදිහට සුද්ධ කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා ප්ලග් එක ගලව ගන්න ඕන. ප්ලග් එක ගලවගෙන ප්ලග් එක ගලව ගත්තට පස්සේ බලන්න ප්ලග් එක සවුත් වෙලාද කියලා. දැන් මේක නම් පොඩ්ඩක් ඇත්තටම තෙල් ගතියත් එක්ක තියෙන මේ ඔයිල් ගහලා තියෙන ප්ලග් එක ටික. ඔයාලට පේනවද දන්නේ නැහැ මම හිතනවා ඔයිල් ගහලා තිනවා. ඒකින්ද අපි බලමු මෙහෙම මේ ඔයිල් ගහව ප්ලග් එකක් අලුතෙන් ගහ රීප්ලේස් කරන්නේ නැතුව කොහොමද හරියටම සුද්ධ කරගන්නේ කියලා. මේක ඇත්තටම හොඳ ප්ලග් එකක්. මේක එන්ජි එකේ ප්ලග් එකක්. බලමු මේකින්ද මේක ආපහු අලුත් එකක් දාන්න නැතුව කොහොමද ක්ලීන් කරගන්නේ කියලා. හරි. මේ තියෙන ප්ලග් එක අපිට ඒකට ඕන වෙනවා ප්ලග් එකයි ප්ලග් එක කොහොමද ඕන සුද්ධ කරගන්න. ඊට පස්සේ පොඩි වැලිකඩ දාස් ටිකකුයි පෙට්‍රල් ටිකක් ගන්න. මුලින්ම කරනවා දැන් මේකේ මේ ප්ලග් එකේ උඩ වගේ තියෙන ටික ඉස්සෙල්ලාම වැලිකඩ දාසින් පොඩ්ඩක් හොඳට යන්තම් හූර ගන්න. වටේ ධාරේ ඒ ටික වැලිකඩ දාසින් පොඩ්ඩක් හොඳට පිරිසිදු කරගන්නවා. ඒක ඇත්තටම ගොඩක්ම පිරිසිදු කරන්න ඕනේ නැහැ. තරමක් දුරට සුද්ධ කරාම පොඩ්ඩක් සුදු පාට ගතිය එනක සුද්ධ කරන්න. ගොඩක්ම සුද්ධ කරන්න යන්නත් එපා. හරි දැන් තරමක් හොඳ මට්ටමකට දැන් අපි සුද්ධ කරලා තියෙනවා. දැන් අපි මේක පෙට්‍රල් එකේ හොඳට පෙට්‍රල් එකේ දාලා හොඳට කරකවල සුද්ධ කරගන්නවා. පෙට්‍රල් හොඳට ගෑන විදිහට. ඊට පස්සේ පෙට්‍රල් එකේ තියාගෙනම හරි නැත්නම් කොට එළියට රගෙනම හරි පොඩ්ඩක් අපි ගතිපු මේ පරණ දත්බුරුසුවෙන් පිරිසුදු දත්බුරුසුවක් ගන්න ඕනේ ඇත්තට මේකට. ඒකෙන් හොඳට මේක සුද්ධ කරගන්න ඇතුළත් එක්ක. මම හිතනවා දැන් දොඩ පිරිසිදු වෙලා ඇති කියලා. බලන්න දැන් අපේ එකේ පාට සුදු පාටට තියුණු පෙට්‍රල් ටික දැන් තනිකරම කළු පාට වෙලා. මේකේ තියෙන කාබන් ගොඩක් දුරට පෙට්‍රල් වල දියවෙනවා. ඒකින් තමයි මේකට අපි පෙට්‍රල්ම ගන්න ඇත්තටම. දැන් තියෙන මේක හොඳට පිහදාගෙන ඊට පස්සේ දැන් මේක හොඳට පිහදාලා ආපහු හයි කරා නම් හරි. හරි ඔන්න අපි දැන් ක්ලීන් සුද්ධ කරපු ප්ලග් එක අපි දැන් ඔන්න හයි කරා ඇත්තටම. දැන් ඒක හයි කරලා තියෙන්නේ. ප්ලග් එක පොඩ්ඩක් කොයිකටත් අතින් බලමු. තද වෙලා තියෙන හොඳට. දැන් අපි ඒක හයි කරලා අපේ බයිසිකලේ අපි ස්ටාර්ට් කරලා බලමු. දැන් කොහොමද කියලා. එකපාරින් ස්ටාර්ට් වුණා. හරි ඒකෙන් දැන් ප්ලග් එක වැඩ. මම හිතනවා ඔයගොල්ලන්ට මගේ වීඩියෝ එක දැන් අපි මම කරපු වීඩියෝ එක ගොඩක් දුරට වැදගත් වෙයි කියලා කොහොමද ප්ලග් එක සුද්ධ කරන්නේ හරි විදිහට කියලා දැනගන්න. අපේ channel එක එකතු වෙලා හිටියොත් මේ වගේ තව වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. සියලු දෙනාටම සුබ දවසක්.